what's up guys බුණා the travel load YouTube channel එක ඔයාලව සාදරයෙන් පිළිගන්නවා. ඉතින් අදත් මම ගෙනාවේ රුමේනියාවේ job update එකක් ගැන. ඉතින් මේ job update එක රුමේනියාවට එන්න බලාපොරොත්තුෙන් එන්නින් අයට උඟක් වටිනවා. ඉතින් රුමේනියාවට මේ එනකොට සෑහෙන්න ස්කිල් වගේම අන්ස්කිල් job වලටත් සෑහෙන්න එනවා. ඉතින් හුඟ දෙනෙක් මගෙන් අහපු ප්‍රශ්නයක් තමයි රුමේනියාවේ අන්ස්කිල් ජොබ් තියනවාද කියලා. ඒ කියන්නේ පළපුරුද්ද ඕන් නැති ජොබ් තියනවාද කියලා. ඉතින් ඒ ජොබ් එකක් තමයි අද මම ගෙනාවේ. ඉතින් මේ වීඩියෝ එක ඉවර වෙනකම් බලන්න. ඒ වගේම තමයි මේ ජොබ් එක මේ ඔයාලට ෆැක්ටරි එකක වැඩ කරන්න තියෙන්නේ. ජෙනරල් වර්කර්ස් විදියට තමයි මේ ජොබ් එක ඔයාලට වැඩ කරන්න තියෙන්නේ. ඉතින් මේක ෆැක්ටරි එකේ සාමාන්‍යයෙන් normal work කරන්න තමයි තියෙන්නේ. සාමාන්‍යයෙන් ඔය වැඩ ටික කරගන්න තමයි තියෙන්නේ. ඉතින් මේකට පළපුරුද්ද ඕනේ නැහැ. නුපුහුණු සේවකයන්ට තමයි මේ ජොබ් එකට ඇප්ලයි කරන්න පුළුවන්. ඉතින් හුඟ දෙනෙක් ලංකාවේ ඉන්නවා පළපුරුද්ද නැති අපේ කොල්ල කෙල්ලෝ රුමේනියාවට එන්න බලාගෙන. ඉතින් ඒගොල්ලන්ට තමයි මේ වීඩියෝ එක මම අද කරන්නේ. ඉතින් මේකට මේ ඇත්තටම මේ ලේසින්ම ඔයාලට එන්න පුළුවන් රුමේනියාවට. ඉතින් මේ ඔයාලට මෙහෙට ඇවිල්ලා මේ ජොබ් එක කරලා ඔයාලට රුමේනියාවට ඇවිල්ලා ඔයාලට කැමති අංශයට පළපුරුද්ද හදාගෙන මාරු වෙන්න පුළුවන්. ඉතින් ඔයා කොහොමද රුමේනියාවට එන්නයි ඕනේ මොනවාට හරි. ඉතින් පළපුරුද්ද තියෙන අයත් රුමේනියාවට එන්න බැරුව ඉන්නවා. ඉතින් රුමේනියාවට එන්න හරි විදියක් නැතුව ඉතින් මම ඒගොල්ලන්ට රුමේනියාවට එන්න මගේ එක්ස්පීරියන්ස් එකත් එක්ක හරි විදියට එන විදිය තමයි මගේ වීඩියෝස් වල මම කරන්නේ. ඉතින් කලින් කරපු වීඩියෝස් වලටත් හුඟක් හොඳ ප්‍රතිචාර තිබුණා. ඉතින් මගේ YouTube channel එකේ තියෙනවා let's go playlist එකක්. ඉතින් ඒ let's go කියලා playlist එකට මම දාන්නේ රුමේනියාවට අලුතෙන් එන්න අයට වැදගත් වෙන වීඩියෝස්. ඉතින් මේ වගේ වීඩියෝ එකක් දැම්මට පස්සේ මේ තියෙන මේ ඒජන්සියට එහෙම කතා කරලා අනිවාර්යෙන් ගිහිල්ලා හරි බලලා කතා කරලා ඇප්ලයි කරන්න. ඉතින් මම හොඳට හොයලා බලලා තමයි කරන්නේ. ඉතින් අපේ මේ කොල්ලෝ කෙල්ලන්ට ඉතින් අනිවාර්යෙන් මේ ඔයාලට දන්නේ නැති දෙයක් තියෙනවා නම් කමෙන්ට් කරන්න. අපි බලමු මේ ජොබ් වෙකන්සි මොකක්ද, මේකට හම්බෙන දේවල් මොනවාද ඉතින් කියලා විස්තර ටිකක් අපි මම ඔයාලට කියන්න. එහෙනම් අපි යමු වීඩියෝ එකට. ගයිස් අපේ ජොබ් වෙකන්සි එක තමයි නිෂ්පාදන කර්මාන්ත ශාලාවන් සඳහා පිරිමි නුපුහුණු සේවකයන්. ඒ වගේම වයස 25ත් 38ත් අතර පිරිමි අයට විතරයි මේ ජොබ් වෙකන්සි එකට ඇප්ලයි කරන්න පුළුවන්. මෙම රැකියාවට වැටුප් ආහාර දීමනා සමග නොමිලේ නවත්තන් ඔයාලට ලබා දෙනවා. ඒ වගේම USD 500ක් තව ප්ලස් ඩොලර් 100ක් ඔයාලට වැටුප් විදිහට ඔයාලට ලබා ගන්න පුළුවන්. ඕවර් ටයිම් කරලා ඊටත් වඩා ගාණක් ඔයාලට හොයා ගන්න පුළුවන්. ඔයාලට මේ රැකියාවට අමතර නිවාඩු දින 21ක් ලබා දෙනවා. ඒ වගේම වෛද්‍ය පාසුකම් මෙඩිකල් ඔයාලට නොමිලේ ලැබෙනවා. සීලම අයිතිම්කරුවන් ඒජන්සිය හරහාම ලියාපදිංචි වෙන්න ඕනේ. අපි ඊළඟට බලමු ඒජන්සියට ගේන්න ඕනේ දේවල්. සීලම රටවල් සඳහා අවශ්‍ය පාස්පෝර්ට් එක තියෙන්න ඕනේ. සුදු පසුබිමේ පාස්පෝර්ට් ප්‍රමාණයේ ඡායාරූප 8ක් ඕනේ. ඒ වගේම ලොකු ප්‍රමාණයකකුත් ඕනේ. සේවා සහතික ඒ වගේම උත්පන්න සහතිකයේ පිටපතක් අනිවාර්යෙන් මේකට ඕනේ. ගයිස් අපි දැන් බලමු මේ ඒජන්සිය විස්තරේ. මේ ඒජන්සිය නම තමයි චවින් ඉන්ටර්නැෂනල් ඒජන්සි. ඉතින් මේක නුවරපාර කිරිපත්ගොඩ තමයි තියෙන්නේ. කිරිපත්ගොඩ නුවරපාරේ කීල්ස් සුපර් මාකට් එක මේ ඉස්සරහා DFCC බැංකුවේ පළවෙනි මහල තමයි මේ ඒජන්සිය තියෙන්නේ. ඉතින් රජයේ ලියාපදිංචි මේක ඒජන්සියක්. සතියේ දින 9ත් 5ත් අතර මේ ඕපන් කරලා දිනවා. ඒ වගේම සෙනසුරාදා 9 ඉඳලා හවස 1 වෙනකන් මේ ඒජන්සිය මේ ඕපන් කරලා තියෙනවා. ගයිස් ඔයා කිරිපත්ගොඩ හරි ඉන්නවා නම් ඔයාට ලේසියෙන්ම මේ ඒජන්සියට ගිහිල්ලා බලන්න පුළුවන්. ඒ වගේම ඔයා කිරිපත්ගොඩෙන් පිට පළාත්වල ඉන්නවා නම් ලංකාවේ වෙනත් පළාත්වල ඉන්නවා නම් ඔයාට කතා කරලා විස්තර දැනගෙන ඒජන්සියට ගිහිල්ලා අනිවාර්යෙන් ඇප්ලයි කරන්න. ඉතින් මේ දාලා තියෙන ටෙලිෆෝන් නම්බර්ස් වලටත් කතා කරන්න. ඒ වගේම ඒජන්සිය ඇඩ්‍රස් එක ටෙලිෆෝන් නම්බර්ස් මම මගේ ඩිස්ක්‍රිප්ෂන් බොක්ස් එකේ මම දානවා. ගයිස් මං හිතනවා ඔයාලට රුමේනියාවට එන්න නුපුහුණු සේවකයෙක් විදියට මේ වීඩියෝ එක ඔයාලට වැදගත් වෙනවා කියලා. අනිවාර්යයෙන් මේ ඒජන්සියට කතා කරලා
අනිවාර්යෙන් ඇප්ලයි කරන්න. ඉතින් ඒජන්සියෙන් ගේන්න කියපු දේවල් ඔය අනිවාර්යෙන් අරන් යන්න. ඉතින් ඔයාගේ රුමේනියා සිහිනය සැබෑ කරගන්න පුළුවන්. ඒ වගේම තමයි ඔයා මේ දන්න අයට මේ වීඩියෝ එක යවන්න. ඉතින් ඒක හුඟක් ප්‍රයෝජනවත් වෙනවා රුමේනියාවට එන්න. ඉතින් අලුතෙන් එන්න ඉන්න අයට සෑහෙන ප්‍රයෝජනවත් වෙනවා. ඉතින් මගේ YouTube channel එක subscribe කරලා මට සබ් එකක් දෙන්න. දිගටම මම රුමේනියාවට අලුතෙන් එන්න ඉන්න අයට මගේ let's go playlist එක යටතේ මම ඔයාලට videos දානවා. ඉතින් අනිවාර්යෙන් like කරන්න, අනිවාර්යෙන් comment කරන්න. අනිවාර්යෙන් මම ඒවට reply කරනවා. එහෙනම් හැමෝටම ජය වේවා.